ආයුබෝවන්, සතුටුදායක ආරංචියක් අරගෙන තමයි ඇවිත් ඉන්නේ. ආසියාවේ විශාලම පහන් කූඩු රාජයා කිරිඳිවැල මිල්ලතේ පහන් කූඩු රාජයා අතිසාර්ථක විදිහට වෙසක් පෝය නිමිති කරගෙන දින ගණනාවක් ප්‍රදර්ශනය වුණා. ඉතින් බොහෝ දෙනාගේ ඉල්ලීම වුණේ මේ පහන් කූඩු රාජයා පොසොන් එකටත් පෙන්වන්න කියලා. බොහෝ පිරිසක් දැක බලා ගන්න හම්බ වෙලා තිබුණේ නැහැ අධික තදබදය හින්දා. ඉතින් සංවිධායක මණ්ඩලය ඒ ඉල්ලීම ඉටු කරලා තියෙනවා. එයාලා තීරණය කරලා තියෙනවා මේ විශිෂ්ට නිර්මාණය පොසොන් පෝය නිමිති කරගෙන නැවත ප්‍රදර්ශනය කරන්න. ඒ අනුව පොසොන් පෝය යෙදෙන 29 වෙනිදා ඉඳලා 30 වෙනිදා සහ ජූලි මාසේ පළවෙනිදා දෙවෙනිදා යන දවස් 4 මේ විශිෂ්ට නිර්මාණය දැක බලා ගන්න ඔයාලට හම්බ වෙනවා. ඉතින් බලපු නැති අයට පුළුවන් ඇවිත් මේ විස්මිත නිර්මාණය බලලා යන්න. කිරිඳිවැල නිට්ටඹුව මාර්ගයේ මිල්ලතේ ප්‍රදේශයේ තමයි තියෙන්නේ. ඉතින් සංවිධායක මණ්ඩලයට අපි බොහොමත්ම ස්තුති කරනවා නැවත ප්‍රදර්ශනය කරන්න තීරණය කරපු එක ගැන. වෙසක් එකට මේ කූඩුව පිළිබඳව වීඩියෝ එකක් කළා. වැඩි විස්තර ඒ වීඩියෝ එක බලලා දැනගන්න පුළුවන්. තෙරුවන් සරණයි ඔයාලට.